අතීතයේ සිට පෙරදිග මුතු ඇටය ලෙස විරුදාවලියලත් ශ්‍රී ලංකාව ඉන්දියාවට දකුණින් ඉන්දියන් සාගරයේ පිහිටි වර්ග කිලෝමීටර් 65,000කට ආසන්න භූමි ප්‍රමාණයකින් යුත් අසිරිමත් දිවයිනක්. වසර 2500කට වඩා පැරණි ලිඛිත ඉතිහාසයකට උරුමකම් කියන ශ්‍රී ලංකාවේ රාජපාලනය පිළිබඳ නිශ්චිත වූ සාක්ෂි ක්‍රිස්තු පූර්ව 3 වන සියවසේ අනුරාධපුර යුගයේ සිට දක්නට ලැබේ. අතීතයේදී ශ්‍රී ලංකාවේ පාලකයා රජ වූ අතර එහි රාජාණ්ඩු පාලනයක් පැවතිනි. ව්‍යවස්ථාදායක කටයුතු කරන ලද්දේ රජු විසිනි. රජුට අමාත්‍ය මණ්ඩලයක් වූ අතර මහජනතාවගේ අදහස් රජු වෙත ගෙන යාමත් ඔවුන්ගේ කාර්ය විය. ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේදී ශ්‍රී ලංකාවේ ප්‍රථම අගනුවර ලෙසට පණ්ඩුකාභය රජු විසින් අනුරාධපුරය තෝරා ගන්න ලදී. පාර්ලිමේන්තුවේ ආරම්භක ස්වරූපය සේ සැලකිය හැකි රාජසභාව නගර ගුත්තික නම් වූ නිලධාරියෙකු යටතේ නගරයේ කටයුතු කළමනාකරණය සඳහා සවස් කාලයේදී හමු වී සාකච්ඡා කළේ. ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසේ රාජසභාව විශේෂ කාර්යක්‍රමයක් සීගිරි රාජධානියේදී දක්නට හැකිය. බුලනරුව සමයේදී පරාක්‍රමබාහු රජු විසින් රාජසභාව රැස් කිරීම සඳහා අලංකාර වූ විශේෂ ගොඩනැගිල්ලක් ඉදිකරන ලදී. මේ අනුව යමින් නිශ්ශංක මල්ල රජු විසින් මහා පරාක්‍රම සමුද්‍රය අසබඩ තවත් අලංකාර රාජසභාවක් ඉදිකරන ලදී. මෙම සම්ප්‍රදාය සිංහලයේ අන්තිම රාජධානිය වූ මහනුවර යුගයේ දක්වාම පැවති අතර ඒ නගරය අසල කෘතිම බැවක්ද ඉදිකරනු ලැබේ. සිංහල රාජ්‍ය පාලනයෙන් පසුව ක්‍රිස්තු වර්ෂ 1505 දී පෘතුගීසින්ගේ පාලනයටද, ඉන් පසුව ක්‍රිස්තු වර්ෂ 1602 දී ලන්දේසින්ගේ පාලනයටද ශ්‍රී ලංකාවේ මුහුදු බඩ පළාත් යටත් විය. 1815 දී අත්සන් කළ ලද සුප්‍රසිද්ධ උඩරට ගිවිසුමින් පසු ලංකාව මහා බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක් බවට පත්විය. ඉන් වසර 3කට පසු මෙම යටත් විජිත පාලනයට එරෙහිව සිංහල ජනතාව විසින් මෙහෙවන ලද කැරලින් බ්‍රිතාන්‍ය පරිපාලනය අඩපළ විය. එහි ප්‍රතිඵලයක් ලෙස ප්‍රතිසංස්කරණ හඳුන්වා දීම සඳහා 1833 දී කෝල්බ්‍රුක් කොමිසම පත් කරන ලදී. එම නිර්දේශ අනුව විධායක සහ ව්‍යවස්ථාදායක වශයෙන් සභා දෙකක් පිහිටවනු ලැබේ. ආරම්භයේදී මේ ව්‍යවස්ථාදායක සහ විධායක සභා කොළඹ කොටුවේ ගෝඩන් උද්‍යානයේ පිහිටි දැනට විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යංශයේ පවත්වාගෙන යන ගොඩනැගිල්ලේදී රැස් වුණි. 1912 දී ව්‍යවස්ථාදායක සභාව සභිකයන් 21ක් දක්වා වැඩි කරන ලදී. මේ සංඛ්‍යාව 1921 දී 37 දක්වාද, 1924 දී 49 දක්වාද වැඩි කරන ලදී. 1931 ඩොනමෝර් කොමිසමේ නිර්දේශානුව වයස 21 ඉක්ම වූ සියලු පුරවැසියන්ට සර්වජන ඡන්ද බලය හිමි විය. ව්‍යවස්ථාදායක සභාවේ නාමය රාජ්‍ය මන්ත්‍රණ සභාව යනුවෙන් වෙනස් කරන ලද අතර එය සභිකයන් 61කින් සමන්විත විය. වඩත් ඉඩ ඇති පාර්ලිමේන්තු ගොඩනැගිල්ලක් ඉදිකිරීම සඳහා ගාලු මෝදරා අභිහිස භූමි භාගයක් තෝරා ගන්නා ලද අතර ගෘහ නිර්මාණ ශිල්පී වුඩ්සන් මහතා අතින් මෙම ගොඩනැගිල්ල නිර්මාණය විය. 1930 ජනවාරි 29 වන දින උත්සවාකාරයෙන් රාජ්‍ය මන්ත්‍රණ සභා ගොඩනැගිල්ල විවෘත කරමින් ශ්‍රීමත් හර්බර්ට් ස්ටැන්ලි මහතා කියා ඇත්තේ මේ ගොඩනැගිල්ලේ ස්වාධීනත්වය සහ ගරුත්වය ජනතාව විසින් ආරක්ෂා කරනු ඇති බවයි. 1944 දී පත් කරන ලද සෝල්බරි කොමිෂන් සභාව වෙස්ට්මිනිස්ටර් ආකෘතියට අනුව යමින් ප්‍රතිසංස්කරණ යෝජනාවලියක් 1946 දී හඳුන්වා දෙනු ලැබිය. ඒ අනුව පාර්ලිමේන්තුව උත්තර මන්ත්‍රී මණ්ඩලය සහ නියෝජිත මන්ත්‍රී මණ්ඩලය යන සභා දෙකකින් සමන්විත විය. උත්තර මන්ත්‍රී මණ්ඩලයේ සමාජික සංඛ්‍යාව 30ක් විය. නියෝජිත මන්ත්‍රී මණ්ඩලයේ සංඛ්‍යාව 101ක් වූ අතර ඉන් 95 දෙනෙක් සර්වජන ඡන්ද බලයෙන්ද, 6 දෙනෙක් ආණ්ඩුකාරවරයා විසින්ද පත් කරනු ලැබුවා. අග්‍රාමාත්‍යවරයා සහ කැබිනට් මණ්ඩලයේ නියෝජිත මන්ත්‍රී මණ්ඩලයට වගකිව යුතුය. 1948 පෙබරවාරි 4 වන දින ඩොමිනියන් තත්ත්වය සහිත
නිදහස් රටක් බවට ශ්‍රී ලංකාව පත්විය. රාජ්‍යපාලකයා වූ අග්‍රාණුකාරවරයා බ්‍රිතාන්‍ය මහරජනගේ නියෝජිතයා බවට පත් වූ අතර මහමාන්‍ය ඩී.එස්. සිරනායක මහතා ශ්‍රී ලංකාවේ ප්‍රථම අග්‍රාමාත්‍යවරයා ලෙස පත්විය. 1948 වර්ෂයේ සිට මේ දක්වා මහමාන්‍ය ඩී.එස්. සිරනායක, ඩඩ්ලි සිරනායක, සර් ජෝන් කොතලාවල, එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක, ආචාර්ය විජයානන්ද දහනායක, සිරිමාවූ බණ්ඩාරනායක, ජේ.ආර්. ජයවර්ධන, ආර්. ප්‍රේමදාස, ඩී.බී. විජේතුංග, රනිල් වික්‍රමසිංහ, චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, රත්නසිරි වික්‍රමනායක, මහින්ද රාජපක්ෂ සහ දීමු ජයරත්න යන මහත්ම මහත්මීහු ගරු අග්‍රාමාත්‍යවරුන් ලෙස කටයුතු කළ අතර ගරු රනිල් වික්‍රමසිංහ මහතා වත්මන් අග්‍රාමාත්‍යවරයායි. උන් අතරින් ජේ.ආර්. ජයවර්ධන, ආර්. ප්‍රේමදාස, ඩී.බී. විජේතුංග, චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග සහ මහින්ද රාජපක්ෂ යන මහත්ම මහත්මීහු විධායක ජනාධිපතිවරු ලෙස තීරීපත් වූහ. මෛත්‍රීපාල සිරිසේන මහතා වත්මන් විධායක ජනාධිපතිවරයායි. මේ ජනාධිපතිවරුන්ට පෙර ශ්‍රීමත් ඔලිවර් ගුණතිලක මහතා සහ විලියම් ගොපල්ලව මහතා ශ්‍රී ලංකාවේ අග්‍රාණ්ඩුකාරවරුන් ලෙස කටයුතු කළහ. 1972 මේ මස 22 දින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්මත කර ගැනීමත් සමග ශ්‍රී ලංකාව ජනරජයක් බවට පත්විය. මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව ව්‍යවස්ථාදායකය එනම් ජාතික රාජ්‍ය සභාව එක් සභාවකින් සමන්විත විය. ජනතා ඡන්දයෙන් පත් වූ නියෝජිතයෝ 168 දිනක් ඉටයත් වූහ. 1978 සැප්තැම්බර් 7 දින දෙවන ජනරජ ව්‍යවස්ථාව වූ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්මත කරගන්නා ලදී. මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සුවිශේෂ ලක්ෂණය වන්නේ සමානුපාතික ඡන්ද ක්‍රමය හඳුන්වා දීම සහ විධායක ජනාධිපති ක්‍රමය තහවුරු කිරීමයි. මහජන නියෝජිතයන්ගේ සංඛ්‍යාව 225ක් විය. ඉන් 29 දෙනෙක් ජාතික ලැයිස්තුවෙන් පත්කරන ලද මන්ත්‍රීවරු වූහ. ව්‍යවස්ථා සම්පාදනය සඳහා වූ උත්තරීතර අධිකාරී බලයකින් යුත් පාර්ලිමේන්තුවේ නිල කාලය 5 අවුරුද්දකි. ජනාධිපතිවරයා විසින් කරනු ලබන ප්‍රකාශයක් මගින් පාර්ලිමේන්තුව කැඳවීම සහ වාර අවසන් කිරීම කළ හැකිය. පාර්ලිමේන්තුවේ නිටවන ප්‍රධාන කාර්ය වන්නේ මහජනතාවගේ සිතුම් පැතුම් සහ අභිලාෂයන් සාක්ෂාත් කිරීම, නීති සම්පාදනය, විධායකය පිළිබඳ සුපරීක්ෂාව, මහජන පෙත්සම් සහ ප්‍රශ්න මගින් ඉදිරිපත් කරන මහජන පැමිණිලි විභාග කිරීම, රාජ්‍ය ගිණුම් කාරක සභාව සහ පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව මගින් කරන රාජ්‍ය මූල්‍ය පාලනයන් යන මේවාය. ගාලුමෝදර පාර්ලිමේන්තු ගොඩනැගිල්ලේ ඉඩකඩ ප්‍රමාණවත් නොවීම හේතුවෙන් ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ල ඉදිකිරීම සඳහා 1979 වර්ෂයේදී අනුමැතිය දෙන ලදී. නිශ්ශංක අලගක් කොනාර නමින් හඳුන්වන ලද නිශ්ශංක අලකේශ්වර විසින් 14 වන සියවසේදී ආරම්භ කරන ලද කෝට්ටේ රාජධානිය පසුව විශිෂ්ට නරපතියෙකු වූ 6 වන පරාක්‍රමබාහු රජුගේ රාජධානිය බවට පත්විය. කලෙක ශ්‍රී දන්තධාතුන් වහන්සේ තැන්පත් කර තිබුණේද මේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ රාජධානිය. කෝට්ටේ නගරය ඉතා කීර්තිමත් සහ අසිරිමත් නගරයක් ලෙස පැවති බවට කෝට්ටේ යුගයේ විසූ මහා පණිරුවනක් වන තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් විසින් රචිත සැලරිහිණි සංදේශය සාක්ෂි දරයි. 1982 අප්‍රේල් මාස 29 වන දින මෙම නව පාර්ලිමේන්තුව උත්සවාකාරයෙන් විවෘත වූ අතර එය 1833 දී ශ්‍රී ලංකාවේ ව්‍යවස්ථාදායක සභාව පිහිටවනු ලැබීමෙන් පසුව ඉදි වූ තුන්වන පාර්ලිමේන්තු ගොඩනැගිල්ල විය. මේ නව පාර්ලිමේන්තුව විවෘත වීමත් සමගම ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ නගරය ශ්‍රී ලංකාවේ පරිපාලන අගනගරය බවට පත්විය. කොළඹ අගනුවර සිට කිලෝමීටර 15ක් පමණ ඈතින් වූ ඓතිහාසික දියවන්නා ඔය මැද්දේ අක්කර 16ක දර්ශනීය දූපතකින් වට වූ භූමි ප්‍රමාණයක ඉදි වූ නව පාර්ලිමේන්තුවේ සැලැස්ම ශ්‍රී ලංකීය සුප්‍රකට ගෘහ නිර්මාණ ශිල්පී ජෙෆ්රි බාවා මහතාතින් නිර්මාණය විය. ස්ථාවර නියෝග අනුව පාර්ලිමේන්තුව එක් එක් මාසයේ ප්‍රථම ඉරිදා සහ තුන්වන ඉරිදා දිනයට පසුව එළඹෙන සති දෙකෙහි අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා සහ සිකුරාදා යන දිනවල රැස්වේ. පාර්ලිමේන්තුව රැස්වල සෑම අවස්ථාවකදීම එහි දෙවන මහලේ ඉදිරිපස ජාතික කොඩිය පූර්ණ කුඹකරනු ලැබේ. සවස 6:30 පසු රැස්වීම පැවැත්වෙන්නේ නම්
ජාතික ධජය ඔසවා ඇති යෂ්ටියෙහි මුදුනේ කහපැහැති විදුලි පහන දැල්වෙනු ලැබේ. ශ්‍රී ලාංකීය සම්ප්‍රදායන් මුල් කරගත් මෙම ගොඩනැගිල්ල පෞරාණික පංචවාස ගෘහ නිර්මාණයේ සීගන්වයි. වර්ග මීටර 48,000ක් වටා පැතිරුණු නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ලට ප්‍රවේශ වීම සඳහා ඇති සෑම ద్వාරයක්ම දේශීය සම්ප්‍රදායන්හි ආභාෂය ලබා නිර්මිත වූවාය. ගොඩනැගිල්ලට පිවිසෙනුයේ ජාතික වෘක්ෂය වූ නා වෘක්ෂ නතරිනි. ඒ සමගම ජාතික පුෂ්පය වූ නිර්මාණල් මලින් හිබි දර්ශනීය පුකුණ හම්බේ. මේ පුකුණ පසුකල විට සභාගර්භයට පිවිසීමේ ආලින්දය වේ. ආලින්දයේ කෙළවර විවෘත ශාලාවක්ද වේ. මේ පාර්ලිමේන්තුවේ විශේෂ උත්සව ශාලාවයි. ඉදිරි ආලින්දයේ දෙකෙළවර මිට්සොයි ඉදිකිරීම සමාගමින් පාර්ලිමේන්තුව පිරිනැම්මු විශාල ගණ්ඨාර යුග්මයකි. මනස්කාන්ත අල්ලි මෝස්තරයකින් හෙබි එහි සීලිම ඊනාද සිල්වා මහත්මිය විසින් විචිත්‍රවත් කෙරුණි. ආලින්දේ මධ්‍ය පිහිටා තිබෙන්නේ නූතන ක්‍රමයට සැකසුණු විශාල ලෝකඩ දොරකි. ඊට පසුපසින් නැත්තේ යකඩින් සහ රිදියෙන් නිම වූ ගේට්ටුවිවලකි. ඒ ඔබ්බෙහි පිහිටා ඇත්තේ සභාගර්භයට පිවිසීමේ ප්‍රධාන ප්‍රවේශ ශාලාවයි. ප්‍රවේශ ශාලාවත් ප්‍රධාන දොරටුවත් අතර විත්තිය සැකසී ඇත්තේ ආචාර්ය මංජුශ්‍රී විසින් නිර්මාණය කෙරුණු අග්‍රගණ්‍ය බිතුසිතුවම් රැසකිනි. ඒවා සුවිශේෂී වූ සාම්ප්‍රදායික චිත්‍රවන අතර සැලරිනි සංදේශයේ පැරණි දෙවිදේවතාවුන්ද ඒවායින් චිත්‍රණය වී තිබේ. ප්‍රවේශ ශාලාවේ පියගැට පෙළ පසු කළ විට හමුවන්නේ තඹ සහ රෙදිය නිර්මාණය කරන ලද අලංකාර වූත් මනා ලෙස සකසන ලද්දා වූත් සභාගැබ ප්‍රවේශ ද්වාරයයි. ත්‍රිමාණ හැඩයකින් යුත් මේ ද්වාරය පුරාණ ශ්‍රී ලංකාවේ කලා සම්ප්‍රදාය කුළුගැන්වෙන අයුරින් නිර්මාණය වී ඇති අතර එහි ශ්‍රී ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පූර්විකාව සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි යන භාෂාත්‍රීන්ම ලේඛනගත කොට ඇත. මෙම නිර්මාණය කර ඇත්තේ ලෝහ මූර්ති ශිල්පී විමල් සුරේන්ද්‍ර විසිනි. කතානායක ගැලරියට ඇති පිවිසුම් දොරටුව අසල ඇත්තේ සුප්‍රසිද්ධ චිත්‍ර ශිල්පී සේනක සේනානායකයන්ගේ සිතුවමකි. නැගෙනහිර දෙසින් පිහිටි මන්ත්‍රී පිවිසුම් දොරටුවෙහි මහෝගනි දැවෙන් නිර්මිත වනපියසක දසුනකි. මෙය මහින්ද අභිසේකරයන්ගේ නිර්මාණයකි. බටහිරින් පිහිටි කාර්ය මණ්ඩල පිවිසුමෙහි දැක්වෙන වගුරු බිමක අර්ධ උන්නත බිතු සිතුවම අනිල් ගාමිණී ජයසූරියගේ විසිතුරු කලා නිමැවුමකි. මෙම ප්‍රවේශ ද්වාර එකම ආලින්දයකට යොමුවන අතර එම ආලින්දයේ දෙපස බිත්ති සැරසී ඇත්තේ හිටපු සහ වත්මන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ඡායාරූපවලිනි. සමස්ත ගොඩනැගිල්ලේම කේන්ද්‍රස්ථානය වන්නේ සභාගර්භයයි. බෙහෙවින් සුපරීක්ෂාකාරී ලෙස නිමවා ඇති එය ආකර්ෂණීය ස්ථානයකි. හැඩයින් ඍජු කෝණාස්ත්‍ර වූ එය මහල් දෙකක් පුරා පැතිර තිබේ. කැටයමින් අලංකාර වූ මල නොබැදෙන වානේ යෂ්ටි අග සවිකර ඇති පැරණි රජවරුන්ගේ රෙදි දජපතාක සහ පන්සල් සහ කෝරළ කුඩි 18ක්ද අඩි 7ක් උසට නිමවා ඇති ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජන රජයේ ලාංඡනයද ඊට අභිමානයක් එක් කරයි. සිලිමේ මධ්‍ය ලක්ෂයේ සිට පහතට රූරාවෙටට අයුරින් රිදි ආලේපිත තඹේ නිර්මාණය වූ යෝධ පුකුරු පහද පෙරදිග පෙනුමක් ගෙනේ. මෙම මනස්කාන්ත නිර්මාණය ලකී සිරනායකයන්ගේය. කතානායක අසුන ප්‍රධාන ද්වාරයට මුහුණලා සභාගර්භයේ ඉහළ ස්ථානයක පනවා තිබේ. පළමු කතානායක අසුන බ්‍රිතාන්‍යයේ මහජන මන්ත්‍රී මණ්ඩලය විසින් පරිත්‍යාග කරන ලද අතර එය දෙවන ලෝක යුද්ධයේදී විනාශ වී ගිය එකී ගොඩනැගිල්ලේ ශේෂ වූ අවුරුදු 200ක් පැරණි ඕක්ලියෙන් නිමවා තිබුණි. අසුනේ උස අඩි 6ක් වන අතර එය තද ලෝහිත වර්ණයෙන් කළුවන් කර අසුනේ ඉහළ කොටසේ රන්වන් පැහැයෙන් කඩුවක් අතදරන සිංහරුවක් ඔබවා ඇත. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව, ස්ථාවර නියෝග, පාර්ලිමේන්තු වරප්‍රසාද සහ බලතල පනත, පාර්ලිමේන්තු සම්ප්‍රදායන් හා පරිචය මගින් කතානායකතුමා වෙත බලය පැවරී ඇති අතර ඒ අනුව කතානායකතුමා පාර්ලිමේන්තු රැස්වීමවලදී මුලසුන දරමින් විනය නීති සහ ආරක්ෂාව පිළිබඳ වගකීම උසුලයි. එතුමන් පාර්ලිමේන්තුවේ ක්‍රියාපටිපාටි සහ උත්තරීතර බව නියෝජනය කරයි. කතානායකතුමාගේ ධුරය ප්‍රෞඩ වූත්
ඉතා වැදගත් උත්තරතුරක් වේ. රටේ සුවිශේෂී පුරවැසියන්ගේ ලැයිස්තුවේ තුන්වැන්නා වන්නේ කථානායකතුමාය. ස්ථාවර නියෝග යටතේ කථානායකතුමා, නියෝජ්‍ය කථානායකතුමා සහ නියෝජ්‍ය කාරක සභා සභාපතිතුමා තෝරාගනු ලබන්නේ මන්ත්‍රීවරුන්ගේ ඡන්දය. අපක්ෂපාතීත්වයේ සහ සාධාරණත්වය ඔහුගේ ප්‍රධානතම ගුණාංගයන් වේ. පාර්ලිමේන්තුවේ ආරක්ෂාව පිළිබඳ වගකීම ධර්මයේද කථානායකවරයාය. මහමැතිවරණයකින් අනතුරු පැත්වෙන පළමු පාර්ලිමේන්තු රැස්වීමේදී කථානායකතුමා තෝරාපත් කර ගනු ලැබේ. කථානායකතුමා නොසිටි අවස්ථාවලදී නියෝජ්‍ය කථානායකතුමාද, නියෝජ්‍ය කථානායකතුමා නොසිටින අවස්ථාවලදී නියෝජ්‍ය කාරක සභා සභාපතිතුමාද මුලසුන දරයි. මූලාසනයේ දරන අයට සහාය වීම සඳහා සභාපති මණ්ඩලයක්ද සිටී. කථානායකතුමාට පහලින් පාර්ලිමේන්තුවේ මහලේකම්, නියෝජ්‍ය මහලේකම් සහ සහකාර මහලේකම් යන ලේකම්වරුන්ගේ අසුන් පනවා ඇත. කථානායකතුමා සතු සියලු බලතල සහ වගකීම් ඉටු කිරීමේදී උපදේශකයෙකු ලෙසට පාර්ලිමේන්තුවේ මහලේකම් ක්‍රියා කරයි. පාර්ලිමේන්තුව පැවැත්වෙන අවස්ථාවන්හිදී පාර්ලිමේන්තු මහලේකම්වරයා හෝ ලේකම් මණ්ඩලයේ නිලධාරියෙකු අනිවාර්යෙන්ම සභාවේ රැඳී සිටිය යුතුය. මහලේකම්වරයා රජය සහ විපක්ෂය අතර සමබරතාව ආරක්ෂා කර කටයුතු කරන අතර දෙපාර්ශ්වයේම විශ්වාසය රැකගනී. සියලු මන්ත්‍රීවරුන් සඳහා කිසිදු බෙහෙදයකින් තොරව උපදෙස් ලබා දෙයි. එකී උපදෙස් පූර්ණ වූත් විවෘත වූත් එසේම සැබෑ ලෙසම අපක්ෂපාතී වූත් ඒවාය. වේත්‍රධාරි සහ නියෝජ්‍ය වේත්‍රධාරි සඳහා සභාගර්භයේ සීමා තීරුවෙන් පිටත අසුන් පනවා තිබේ. කථානායකතුමා සභාවට පිවිසීමේදී සෙංකොලේ රැගෙන එතුමා ඉදිරියෙන් වේත්‍රධාරියා පැමිණෙයි. සභාවේ රීතීන් රැකීම සහ විශේෂ උත්සව අවස්ථා සංවිධානය කිරීම ඔහුගේ වගකීම වේ. කථානායකතුමාගේ සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ අධිකාරී බලය සංකේතවත් කරමින් සභාව තුළ අසිපතක් පැළඳ සිටීමේ වරප්‍රසාදය වේත්‍රධාරිවරයා සතුවේ. කථානායකතුමාගේ දකුණු පසින් ඇති ආසන ආණ්ඩුපක්ෂයේ ගරු මන්ත්‍රීවරුන් සඳහාය. වම්පස ආසන විපක්ෂයේ ගරු මන්ත්‍රීවරුන් සඳහා වෙන් වී ඇත. කථානායකතුමාගේ ආසනයේ දෙපස එක් පසෙක ආසන 116 බැගින් මන්ත්‍රීවරුන් 232 දෙනෙකු සඳහා අසුන් වෙන් කර තිබේ. කථානායකතුමාගේ දකුණු පස මුල් පෙළ දෙක කැබිනට් අමාත්‍යවරුන් සඳහා වෙන් වී තිබේ. පළමු පෙළේ 8 ආසනය අතිගරු ජනාධිපතිතුමා සඳහා වෙන් කර ඇති අතර 7 ආසනය ගරු අග්‍රාමාත්‍යතුමාගේ අසුනයි. ජනාධිපතිතුමාගේ ආසනයට මුහුණලා අනෙක් පාර්ශ්වයේ අසුන් ගන්නේ විපක්ෂ නායකතුමායි. සභාගෙබට පිවිසෙන පියගැට පෙළට ඔබ්බෙන් ලෝහිත පැහැති විල්ලුද පලස මත කැටියම් කරන ලද නිකල් තහඩු තීරුවක් වේ. ඒ සභා සීමාව සලකුණු කරන්නකි. අභිහිත බව, සදාතනික බව සහ සෞභාග්‍ය සංකේතවත් කරන සාම්ප්‍රදායික ලේකම් වලින් එය හැඩ කර තිබේ. සභාවේ කටයුතු කරන මහලේකම්, කාර්ය මණ්ඩලය සහ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් හැර අන් කිසිවෙකුට මේ සීමාවෙන් ඔබ්බට පිවිසිය නොහැකිය. සභාගෙබේ ඉහළ කොටස වෙන්ව ඇත්තේ මහජන ගැලරිය සඳහායි. එහි පුද්ගලයන් 600කට එකවර අසුන්ගත හැකි අතර තවත් බොහෝ සංඛ්‍යාවකට සිටගෙන සිටිය හැකිය. කථානායකතුමාගේ අසුරට මුහුණලා ඉදිරි පාර්ශ්වයේ ඉහළ ගැලරියේ ඇති අසුන් පෙළ එතුමාගේ විශේෂ සම්භාවනීය අමුත්තන් සඳහා වෙන් කර තිබේ. කථානායකතුමාගේ අසුනට ඉහළින් මාධ්‍යවේදීන් සඳහා වෙන් වූ ගැලරියද වේ. පාර්ලිමේන්තු රැස්වීමට ප්‍රථම සභාව කැඳවීමේ සීනුව නාර්ථේ. මේ සීනු හඬ සැලලිහිණි හඬට සමාන වන අතර එය ගොඩනැගිල්ල පුරා විහිදී යයි. කථානායකතුමාගේ සම්ප්‍රාප්තියත් සමග සභාව රැස්වේ. ඉදිරියෙන්ම සෙංකොලේද අතිතිව වේත්‍රධාරී ගමන් කරයි. කථානායකතුමා සභාගමට පිවිසි විගස නියෝජ්‍ය වේත්‍රධාරී විසින් ඒ බැව් සභාවට හඬනගා දෙනුම් දෙනු ලැබේ. ඉනනතුරුව කථානායකතුමා පෙරටුකොට පාර්ලිමේන්තු මහලේකම්වරයාද, නියෝජ්‍ය මහලේකම්වරයාද, සහකාර මහලේකම්වරයාද සභාවට පැමිණෙති. ගරු කථානායකතුමා අසුන් ගන්නේ ඉහළම පිහිටීමේ පනවා ඇති විශේෂ අසුනේය. පාර්ලිමේන්තුව රැස්වන විට වේත්‍රධාරී විසින් සෙංකොලය සභා මේසේ මත සකසා තිබෙන ඉහළ රඳවණෙහි තැන්පත් කරනු ලැබේ. සෙංකොලය පාර්ලිමේන්තුවේ අධිකාරිය පිළිබිඹු කරන අතර එය 1949 දී බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව විසින් කරන ලද පරිත්‍යාගයකි.
සිංකෝලියේ ඉතා වටිනා රන් රෙදි සහ මැණික් වලින් විසිතුරු කොට කළුවර දැවෙන් නිමවා ඇත. කාරක සභා අවස්ථාවන්හිදී සිංකෝලිය සභා මේස්සෙහි පහලින් ඇති රඳවණේ මත තැන්පත් කරනු ලැබේ. සභාවේ විනයමින්ම ආරක්ෂාව භාරව කටයුතු කරන වේතනදාරී සිංකෝලියේද භාරකරුවා වේ. ස්ථාවර නියෝග යටතේ පාර්ලිමේන්තුවේ කටයුතු පහත සඳහන් ආකාරයට පවත්වාගෙන යනු ලැබේ. නව මන්ත්‍රීවරුන් දිරුම් දෙන්නේ නම් කතානායකතුමා ඉදිරියේ දිරුම් දිය යුතුය. එතුමන්ගේ නම ලියාපදිංචි කිරීමෙන් අනතුරුව ජේෂ්ඨත්වයේ අනුව සභාවේ අසුන් ගන්වනු ලැබේ. මහජනතාවට බලපාන වැදගත් පරිවිද ජනාධිපතිතුමාගෙන් ලැබී ඇත්නම් ඒවාද සම්මත කළ පනත් සඳහා ගරු කතානායකතුමාගේ අනුමැතිය ලබා දුන් බව සඳහන් නිවේදන ආදී වැදගත් නිවේදනද කතානායකතුමා විසින් පාර්ලිමේන්තුවට දැනුම් දෙයි. ඉන්පසු කාරක සභා වාර්තා සහ ලිපිලේඛන ඉදිරිපත් කිරීම සඳහා අදාළ අමාත්‍යවරයා හෝ නියෝජ්‍ය අමාත්‍යවරයා වෙත දැනුම් දෙයි. පනත් සම්මත කිරීමේදී වැඩි කාර්යභාරයක් කාරක සභා මගින් සිදු කෙරේ. මෙම කාරක සභා පිහිටුවා ඇත්තේ ස්ථාවර නියෝග යටතේය. කාරක සභාවේ තීරණ ගැනීම පහසු වනු පිණිස ඕනෑම විශේෂ දැනුම් ඇත්තන් හෝ අදාළ කිසියම් පුද්ගලයන් කාරක සභා හමුවට කැඳවිය හැකිය. කාරක සභා කීපයක් එකවර ක්‍රියාත්මක විය හැකිය. එහෙත් පාර්ලිමේන්තු රැස්වීමකදී එක් වරකට සාකච්ඡාවට ගත හැක්කේ එක් කරුණක් පමණි. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ප්‍රධාන වශයෙන් කාරක සභා වර්ග හතරක් ක්‍රියාත්මක වේ. ඒවා නම් විශේෂ කාරක සභා, ආංශික අධීක්ෂණ කාරක සභා, ස්ථාවර කාරක සභා සහ විශේෂ කාර්යයන් සඳහා වන කාරක සභාය. රජයේ නිලධාරියෙකු විසින් මූලික අයිතිවාසිකමක් කඩ කරනු ලැබුවහොත් හෝ වෙනත් අගතියක් සිදු කරනු ලැබ ඇති බව අනාවරණය වන අවස්ථාවක මහජන පෙත්සමක් මගින් පාර්ලිමේන්තුවේ අවධානයට යොමු කොට එම දුක්ගැනවිල්ලට සහනයක් ලබාගත හැකි වේ. පාර්ලිමේන්තුවේ ප්‍රශ්න ඇසීමේ කාලය ඉතාමත් ක්‍රියාශීලීය. රටට මහජනතාවට වැදගත් ප්‍රශ්න පළමුව න්‍යායපත්‍රයට ඇතුළත් කළ යුතුය. එවිට අදාළ ඇමතිවරයා පිළිතුරු දිය යුතුය. සාමාන්‍යයෙන් දිනකට ඇසිය හැකි වාචික ප්‍රශ්න ගණන 15කි. පාර්ලිමේන්තුව සම්ප්‍රදායක් වශයෙන් මියගිය මන්ත්‍රීවරුන් වෙනුවෙන් ශෝක ප්‍රකාශ යෝජනා ඉදිරිපත් කරයි. සිය අමාත්‍යංශවල වගකීම් යටතට ගැනෙන කරුණු සම්බන්ධයෙන් ප්‍රකාශ ඉදිරිපත් කිරීමට අමාත්‍යවරුන්ට හිමිකම් ඇත. එසේම තමන් පිළිබඳව නැගී ඇති පෞද්ගලික විවේචන හෝ ප්‍රකාශ සම්බන්ධයෙන් පෞද්ගලික පැහැදිලි කිරීම සභාවට ඉදිරිපත් කිරීමට ගරු මන්ත්‍රීවරුන්ට හැකිය. පාර්ලිමේන්තු වරප්‍රසාද යනු මන්ත්‍රීවරුන්ට තම කටයුතු අවහිරතාවයකින් තොරව නිදහසේ කරගෙන යාමට හැකිවන පරිදි පාර්ලිමේන්තුවට සම්බන්ධව ඇති වරප්‍රසාදයන්. මේවා අතරින් පාර්ලිමේන්තුව තුළ කතා කිරීමේ නිදහස මුල් තැන ගනී. ඉන්පසුව දිනකට නියමිත න්‍යායපත්‍රයේ ප්‍රධාන කටයුතු ඇනවේ. මින් අදහස් කරන්නේ ඒ දිනට නියමිත කටයුතු සහයෝජනාය. මේවාට පනත් කැටුම්පත් නියෝග සම්මත කිරීමට ඇති යෝජනා පරිපූරක ඇස්තමේන්තුව ආදී ඇතුළත් වේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ නීති පැනවීමේ මූලික ව්‍යවස්ථාදායක බලය පාර්ලිමේන්තුවට ලැබී ඇත්තේය. අතීතයේද බලපෑත්වෙන නීති සෑදීමේ බලය ඇතුළු නීති සම්පාදනය කිරීමේ සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කවර හෝ විධිවිධානයක් අහෝසි කිරීමේ, සංශෝධනය කිරීමේ හෝ එකතු කිරීමේ බලයද ඊට අයත් වේ. සියලු ව්‍යවස්ථාදායක යෝජනා කිතුම්පත් ආකාරයෙන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ යුතුය. ආණ්ඩුවේ පනත් කැටුම්පත් සහ මන්ත්‍රීවරුන්ගේ පෞද්ගලික පනත් කැටුම්පත් වැනි විවිධ වර්ගවල පනත් කැටුම්පත් සම්මත කිරීමේ විවිධ ක්‍රියාපටිපාටි ඇත්තේය. ආණ්ඩුවේ පනත් කැටුම්පතක් ඉදිරිපත් කරනු ලැබිය හැකි වන්නේ කැබිනට් ඇමතිවරයෙකු හෝ නියෝජ්‍ය ඇමතිවරයෙකු විසින් පමණි. අදාළ අමාත්‍යාංශය මගින් සකස් කරනු ලබන මූලික පනත් කැටුම්පත නිල කැටුම්පතක් ලෙස සකස් කර ගැනීම සඳහා නීති කැටුම්පත් සම්පාදකවරයාට යොමු කරනු ලැබේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ විධිවිධාන කවර හෝ ආකාරයකින් උල්ලංඝනය වී තිබේදැයි බැලීම සඳහා සෑම පනත් කැටුම්පතක්ම පරීක්ෂා කර බැලීම නීතිපතිවරයාගේ රාජකාරිය. ඉන්පසු නීතිපතිවරයාගේ මතය සමග පනත් කැටුම්පත අමාත්‍ය මණ්ඩලය වෙත යොමු කරනු ලැබේ. පනත් කැටුම්පතට අමාත්‍ය මණ්ඩලයේ අනුමැති ලැබීමෙන් පසු ඒ ගැසට් පත්‍රයේ පළ කරයි. ඒ අනුව නීතියක් බවට පත් කිරීම සඳහා පනත් කැටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට පියවර ගැනේ. පළමුවර කියවීමෙන් පසු අදාළ පනත් කැටුම්පත විශේෂ අදාළ ආංශික අධීක්ෂණ කාරක සභාව වෙත යොමු කරන අතර එහි වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනු ලබයි. පනත් කැටුම්පතක් දෙවිඩි වර කියවීම ප්‍රධාන විවාදය වන අතර එහිදී මන්ත්‍රීවරු එම විෂය පිළිබඳව අදහස් ප්‍රකාශ කරති.
දෙවන වර කියවීමේ විවාදයේදී පණත්කිටු පතේ මූලධර්ම සහ විෂය පතේ සම්බන්ධ පුළුල් කරුණු ඇතුළත් විය යුතුය. දෙවන වර කියවීමේ ඡන්ද විමසීමෙන් අනතුරුව පණත්කිටු පතක් පූර්ණ පාර්ලිමේන්තු කාරක සභාවකට යොමු කළ යුතු වේ. කාරක සභාවස්ථාවේදී කරන ලද යම් සංශෝධනයන්ද සහිතව පණත්කිටු පත තුන්වන වර කියවීමෙන් පසු සම්මත කරනු ලැබේ. පාර්ලිමේන්තු විවාදයකදී මූලික රීතිය වන්නේ මන්ත්‍රීවරයා අසුරින් නැගී සිට ගරු කතානායකතුමන් අමතා කතා කළ යුතු වීමයි. අදාළ මන්ත්‍රීවරයා ඉඩ දෙන්නේ නම් පමණක් ඔහුට බාධා කිරීමට අන් අයට හැකිය. එසේ වුවද රීති ප්‍රශ්නයක් මතුකරනු ලබන අවස්ථාවේදී ඊට ඉඩදීමට ඔහු බැඳී සිටියි. පාර්ලිමේන්තු සම්ප්‍රදායන්ට නොගැලපෙන වචන ප්‍රකාශ කොට ඇතනම් එම ප්‍රකාශය හැන්සාඩ් වාර්තාවෙන් ඉවත් කිරීමේ බලය ගරු කතානායකතුමාට තිබේ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ පරිහරණය සඳහා පමණක් වෙන් වූ අංග සම්පූර්ණ පුස්තකාලයක් පාර්ලිමේන්තුවේ තිබේ. පොත්පත්, සඟරා, පුවත්පත් සහ විමර්ශනය සඳහා වූ නීතිය, දේශපාලනය, ඉතිහාසය, ආර්ථික හා සමාජ විද්‍යා වැනි විෂයන් පිළිබඳ පතපුරද එහි වේ. ඒ විෂයන් පිළිබඳ ලියවුණු ලිපිලේඛන 30,000ක පමණ එකතුවක් පුස්තකාලයේ සතුවේ. පාර්ලිමේන්තු විවාද, හැන්සාඩ්, නීති ප්‍රඥප්ති, ශ්‍රී ලංකාවේ පනත් සහ පනත් කෙරුම්පත්, රජයේ ගැසට් පත්‍ර, පාර්ලිමේන්තු ප්‍රකාශන, වාර ප්‍රකාශන, පරිපාලන වාර්තා, වාර්ෂික වාර්තා වැනි වටිනා ලිපිලේඛන සහ මන්ත්‍රීවරුන්ගේ දියුරුම් ප්‍රතිඥා වැනි ලේඛනද මෙහි සුරක්ෂිතව තැන්පත් කර ඇත. පුස්තකාලයේ දවින සංවේදන උපකරණ වලින් සමන්විත වන අතර අන්තර්ජාල පහසුකම්ද සපයා තිබේ. පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රීතුමාලාට පාර්ලිමේන්තු කාර්ය මණ්ඩලය හා අනුබද්ධිත කාර්ය මණ්ඩලයට සෞඛ්‍ය සේවා පහසුකම් සැපීම සඳහා වෛද්‍ය මධ්‍යස්ථානයක්ද පිහිටුවා ඇත. පාර්ලිමේන්තුවේ කටයුතු පිළිබඳ වාර්තා ඇතුළත්ව ඇත්තේ හැන්සාඩ් වාර්තාවලයි. මන්ත්‍රීවරුන් විසින් කරන ලද කතා එම භාෂාවලින්ම හැන්සාඩ් ගත වේ. එසේම එම කතා කැසට් පටවලට සහ DVD තාක්ෂණයෙන්ද පටිගත කරනු ලැබේ. පාර්ලිමේන්තුවේ වාද විවාද සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි යන භාෂා තුනින්ම කරගෙන යනු ලැබේ. විවාද පැවැත්වෙන අවස්ථාවලදී ක්ෂණිකවම අනෙක් භාෂාවට පරිවර්තනය කොට ගරු මන්ත්‍රීවරුන්ට රිසි භාෂාවකින් ඇසීමට සලස්වා තිබේ. ඒ පාර්ලිමේන්තුවේ අත්‍යවශ්‍ය කාර්යයකි. පාර්ලිමේන්තුවේ ඉතා උත්කර්ෂවත් අවස්ථාද වේ. නවසභා වාර විවෘත කිරීම සඳහා ගරු ජනාධිපතිතුමන්ගේ පැමිණීම එවැනි ආකර්ෂණීය අවස්ථාවකි. තවත් උත්කර්ෂවත් අවස්ථාවක් වනුවේ මුදල් ඇමතිතුමා විසින් අයවැය කතාව ඉදිරිපත් කරන අවස්ථාවයි. විදේශීය සුවිශේෂී රාජ්‍ය අමුත්තන් පාර්ලිමේන්තුව ඇමතීමද වැදගත් අවස්ථාවක් වේ. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රීවරුන් සහ මහලේකම් කාර්යාලය පිළිබඳ තොරතුරු, සාමාන්‍ය ජනතාවට අවශ්‍ය වන පාර්ලිමේන්තු ක්‍රියාදාමය හා සම්බන්ධ විවිධ තොරතුරු ලබා ගැනීම සඳහා වෙබ් අඩවියක්ද පවත්වාගෙන ලැබේ. ලිපිනය www.parliament.lk.